මගේ ගැන මිනිස්සු මොනවා කිව්වත් මට වැඩක් නෑ. මොකද මං කවුද කියලා මං හොඳටම දන්නවා. මගේ ආදරණීය යාළුවේ, මං ජීවත් වෙන්නේ කාටවත් මං කවුද කියලා ඔප්පු කරන්න නෙවෙයි. ඔව්, ජීවිතේ ප්‍රශ්න තියෙනවා. ඒක ඇත්ත. ඒත් ඒ හැම ප්‍රශ්නයකටම හිනාවකින් මුහුණ දෙන එක තමයි ජීවත් වීමේ නියම කලාව. සමහරු ඉන්නවා තමන්ට වරදක් කරපු අය ගැන හිතේ තරහක් හෝ වෛරයක් තියාගෙන ඉන්න. ඒක ඔයාගේ හිතේ තියෙන සැනසීම නිකරුණේ නැති කර ගැනීමක් විතරයි. ඒ දේවල් ගැන හිත හිතා කාලය නාස්ති කරන එකේ තේරුමක් නෑ. මං කා එක්කවත් වෛරයකින් ඉන්නේ නෑ. මං කරන්නේ එකම දෙයයි. මං කාගෙන්වත් පලි ගන්නෙ නෑ. මං කරන්නේ එකම දෙයයි. මට ගැලපෙන්නේ නැති මගේ හිත රිද්දපු මිනිස්සුන්ව මගේ ජීවිතයෙන් නිහඬවම අයින් කරලා දාන එක විතරයි. මං අප්පච්චි.